ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Venuxbro YouTube channel එකට යාළුවෝ හැමදෙනාම අද දවසේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන යාළුවනේ අලුතෙන් social media platform එකක් හඳුන්වලා තියෙනවා trades කියලා මේක හඳුන්වලා දීලා තියෙන්නේ මේට සමාගමෙන් ඒ කියන්නේ Facebook නිර්මාතෘ වන මාක් සකබර් විසින් තමයි මේක හඳුන්වලා දීලා තියෙන්නේ ඔයාලා ගොඩ දිනෙක හොයනවා ඇති මේ ඇප් එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ සහ මේක කොහොමද අපි භාවිතා කරන්න කියලා තාමත් ගොඩ දෙනෙක් හොයනවා මොකද මේක විශේෂත්වය තමා ප්ලේ ස්ටෝර් එකේවත් ඇප් ස්ටෝර් එකේවත් මේ ඇප් එක හොයාගන්න ඇත්තටම නැහැ ගොඩ දෙනෙක් try කරලා තියෙනවා නමුත් හොයාගන්න බැරි වෙලා තියෙනවා අපි අද බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද Google Trades app එක ඉන්ස්ටෝල් කරගන්නේ සහ අපි ඒකේ වැඩ කරගන්නේ account එක හදාගන්නේ ඒ දේවල් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් අරගෙන එන්න යනෝනේ වැඩි කතා නැතුව අපි අද වීඩියෝ එකට යමු යාළුවනේ. හරි යාළුවනේ. මෙන්න මේ මෙටා ආයතනයේ තමයි Facebook සමාගම, ඒ වගේම WhatsApp සමාගම, ඊට අමතරව Instagram මේ සියලු දේ අයිති වෙන්නේ යාළුවනේ. මෙන්න මේ මාක් සකබර් කියන ආයතනයේ හිමිකරුට, ඒ කියන්නේ මෙටා ආයතනයේ හිමිකරුට මේ අලුතෙන් හඳුන්වලා තියෙන ට්‍රේඩ්ස් ඇප් එකත් ඔහු තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. මේක හඳුන්වලා දෙන්න ලොකුම හේතුව විදිහට අපිට දක්වන්න පුළුවන් ඇත්තටම දැනට තියෙන දේ තමා ලෝකෙම කෝටිපතියෙක් වෙන ඉලෝන් මාක්ස් ඒ කියන්නේ ට්විටර් සමාගමේ අයිතිකරු. ඔහු හා මේට සමාගමේ අයිතිකරු වන මාක් සකබර් අතර උණුසුම් වචන හෝමාරෝවකින් පස්සේ තමයි මේ ඇප් එක ඇත්තටම නිර්මාණය වුණා කියලා අපිට සඳහන් කරන්න පුළුවන්. වැඩි කතා අවශ්‍ය නැහැ. අපි බලමු කොහොමද මෙන්න මේ කියන ඇප් එක අපි ඉන්ස්ටෝල් කරගන්න කියලා ලෝකෙම හොයන මෙන්න මේ ඇප් එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ ෆෝන් එකට කියලා අපි බලමු. හරි යාළුවනේ. අපිට Google Trade කියන ඇප් එක භාවිතා කරන්න ඇත්තටම අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට මෙටා සමාගමේම Instagram කියන ඇප් එක අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරගන්න වෙනවා ඔයාගේ ෆෝන් එකට. ඒ කියන්නේ Instagram account එකක් ඔයා සතුව තියෙන්න ඕනේ. හරි. අපි දැන් බලමු කොහොමද Trade platform එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. මුලින්ම අපි කරන්න ඕනේ අපේ Instagram account එක මෙන්න මේ විදිහට open කරගන්න ඕනේ. හරි. ඔයාලට පේනවා ඇති මගේ Instagram account එක YouTube එකට අයිතිම account එක මේක. ඔයාලා මෙතනින් කරන්න ඕනේ ඔයාලා profile icon එක තියෙනවා දකුණු පැත්තේ පහළ. ඒක මේ විදිහට touch කරගන්න ඕනේ. මම ඔයාලට home එකට ගිහලා පෙන්නන්නම් වඩාත් පැහැදිලි නිසා මේ විදිහට අපි ආපු ගම home එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට දකුණු අත්ත පැත්තේ පහළින් තියෙනවා Instagram එකේ profile icon එක. මේ විදිහට ඒක touch කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ වගේ interface එකක් එනවා. අපි මෙතනදි කරන්න ඕනේ දකුණු පැත්තේ උඩින් තියෙන ඔප්ෂන් එකක් ඉරි කෑලි තුනක් වගේ තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒක ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් මේ දෙවෙනි ඔප්ෂන් එක විදිහට new කියලා trades කියලා ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. අපි මෙන්න මේ විදිහට මේ trades කියන app එක ඔප්ෂන් එක ටච් කරගන්නවා යාළුවනේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති ලස්සනට logo එකක් එක්ක trade app එක open වෙනවා. මේකේ මගේ profile icon එකේ නම සහ විස්තර ටිකක් වැටෙනවා. ඒ වගේම විශේෂිත වූ QR එකක් පෙන්නනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතනින් great trades කියන එක ලබා දෙන්න ඕනේ අපි. මම මේ විදිහට ලබා දෙනවා. ඔයාලට පේනවා ඇති මේක ක්‍රියේට් වෙනවා මේ විදිහට. අපි මෙතනදී අරන් එනවා Google Play Store එකට. අපිට පුළුවන් මෙතනින් මේ trades කියන app එක install කරගන්න. මෙන්න මේ විදිහට install කරගන්න ඔයාලා. හරිම සරල ලේසි දෙයක් තියෙන කරන්න. ඔයාලට පේනවා ඇති මේ විදිහට app එක download වෙනවා. සම්පූර්ණ download වෙන එක මම ඔයාලට අරන් ඉන්නේ නැහැ. මම ඉතුරු කොටස ඔයාලට අරන් එන්නම්. app එක install වෙච්චාට පස්සේ අපේ trade app එක install වෙලා ඉවරයි මේ වෙලාවේදී. මේ වගේ interface එකක් තමයි ඔයාලට ලැබෙන්නේ install වෙලා ඉවරනට පස්සේ. අපි දැන් බලමු මේක කොහොමද open කරගන්න කියලා. ඔයාලට පේනවා ඇති open කියලා බටන් එකක් තියෙනවා. මම මෙන්න මේ විදිහට අපි open කරගන්නවා මේ trades app එක. මෙන්න මේ වගේ logo icon එක සහ මේ වගේ interface එකක් ඇතුව app එක open වෙනවා ඔයාලට පේනවා ඇති. මේ විදිහටම ඔයාලට එනවා interface එක. ඔයාගේ Instagram account එකේ තියෙන username එකම තමයි මෙතනට add වෙන්නේ. ඊළඟට ඔයාලට මෙතනින් පොඩ්ඩක් පහළට වෙනකොට වගේ පේනවා ඇති switch account කියලා icon එකක් තියෙනවා. අපි දැන් බලමු switch account කියන icon එක දීලා මොන වගේ interface එකක්ද ඊළඟට අපිට එන්නේ කියලා. අපේ දැනට ෆෝන් එකේ භාවිතා වෙන Instagram account පෙන්නනවා. මම මගේ channel එකේ account එකට log වෙනවා. මෙන්න මේ විදිහට touch කරගෙන
මෙන්න මේ විදිහට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලට පේනවා ඇති. හරි යාළුවනේ. තවත් ගොඩක් වැදගත් දෙයක් ඔයාලට මෙතනදී මතක් කරන්න හිතුණා. මගේ අර ප්‍රයිවසි එක අනුව කෝඩ් එක ඉල්ලුවාගෙම සමහර විට ඔයාලට ගොඩක් දුරට ඉල්ලන්න පුළුවන් ඔයාගේ Instagram එක හදලා තියෙන මේල් එක සහ පාස්වර්ඩ් එක. ඒ දෙක ගහලා තමයි එතනදී ඔයාලට ලොග් වෙන්න ඉන්නේ ගොඩක් වෙලාවට. ඒක ඔයාලගේ තියෙන සිකියුරිටි එක අනුව වෙනස් වෙන්න පුළුවන්. හරි යාළුවනේ. අපි බලමු ඉදිරියට කොහොමද මෙතන යන්නේ කියලා. ඔයාලට මෙතනදී බයෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්, ලින්ක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ අවස්ථාව මේකේ ලබා දීලා තියෙනවා. නැත්තම් අපිට ඊට අමතරව import from Instagram කියලා බටන් එකක් ඔයාලට තියෙනවා පේනවා ඇති. අපි මේක ටච් කළොත් අපිට පුළුවන් Instagram එකේ තියෙන detailsම මේකටත් ඇඩ් කරගන්න. අපි බලමු ටච් කළා මොකද්ද වෙන්නේ කියලා. හරි යාළුවනේ. ඔයාලට පේනවා ඇති Instagram එකේ තිබිච්ච details ටික බයෝ එක මේකටම ඒ විදිහටම ඇඩ් වුණා. ඊට පස්සේ මම මෙතනින් continue කියන බටන් එක ලබා දෙනවා. හරි යාළුවනේ. මෙතනින් privacy එක ගැන මෙතන අහන්නේ අපිට මෙතන වෙනස් කිරීමේ හැකියාවක් නැහැ. මෙතනින් අපිට මෙහෙම public profile කියන එකේ තියලා continue කරන්න තියෙන්නේ. private profile එකක් නම් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට හදන අඩු නිසා මම public කියන එක තියලා ඉවරලා මේක continue කරගන්නවා. මේ විදිහට create වෙනවා. ඊළඟ interface එකේදී එන්නේ අපේ Instagram එකේ ඉන්න සියලුම දෙනා follow කරන්න පුළුවන් කියලා කියනවා. follow all කියලා බටන් එකක් දීලා තියෙනවා. ඒක ඔයාලට අවශ්‍ය නම් ඒක දීලා follow කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පේනවා ඇති ඊයේ දවසේ තමයි app එක launch උනේ. ඒ වෙනකොටත් ලංකාවේ ඔයාලට පේනවා ඇති මේ ඉන්න සියලුම දෙනා වගේ මේකේ account create කරගෙන තියෙනවා. මම මෙතනදී follow කරන්නේ නැහැ දැනට. ඉදිරියට යනවා. ඔයාලට අවශ්‍ය නම් follow කරගන්නත් පුළුවන්. දකුණු පැත්තේ මේ උඩ තියෙන ඉතලේ ටච් කරලා ඉදිරියට යන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි යාළුවනේ. මෙතන තියෙන මේගොල්ලන්ගේ ඇග්‍රීමන්ට් ටික ඔයාලට අවශ්‍ය නම් මේ ටික කියවලා බලන්නත් පුළුවන්. මම කියවලා බලන්නේ නැහැ දැනට. join trade කියන එක බටන් එක ලබා දෙනවා. හරි යාළුවනේ මෙන්න මේ විදිහට අපේ trades app එක create වෙලා load වෙනවා. හරි යාළුවනේ. අපිට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඇත්තටම ලැබෙන්නේ trade app එක හරහා. ඔයාලට පේනවා ඇති Instagram account එකට ගොඩාක් සමානකම් දක්වනවා. profile icon එක මුලින්ම home icon එක තියෙනවා. ඊළඟට search bar එකක් තියෙනවා. ඊට පස්සේ අපිට post upload කරන්න writing මොනවා හරි කරනවා නම් post දානවා write කරලා ඒ වගේ option එක ලබා දෙනවා. heart option එක ලබා දීලා තියෙනවා. ඊට අමතරව දකුණු පැත්තේ කෙළවරෙම තියෙනවා Twitter එකේ වගේම profile icon එක. හරි යාළුවනේ. මම අපේ profile එකට ගිහිල්ලා බලන්නම් කොහොමද මේකේ වෙනස්කම් සිදු වෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ටච් කළාට පස්සේ ඔයාලට පේනවා ඇති profile icon එකේ ඒ විදිහටම Instagram එකේ තියෙන icon එකම මේකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම Instagram එකේ තියෙන bio එකම මේකට එකතු වෙලා තියෙනවා යාළුවනේ. හරි යාළුවනේ. මෙතනින් heart icon එක ඊට පස්සේ මෙතනින් අපි කියන්නේ activities ටික තමයි මෙතනින් පෙන්වන්නේ heart icon එකෙන්. ඊළඟට මම home එකට යන්න. මෙහෙම අපි පහළට ගිහිල්ලා බලමු. ඔයාලට පේනවා ඇති ගොඩ දෙනෙක් මේ වෙනකොටත් ඊයේ දවසේ app එක launch වුණාට ගොඩ දෙනෙක් මේකේ accounts හදලා වැඩ පටන් අරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ බලන්න සාමාන්‍යයෙන් වාහන පවා launch photos දාලා තියෙනවා. app එකේ icon එක සමග මේක photos අරගෙන දාලා තියෙනවා. මේ වගේ ගොඩාක් අය ඉන්නවා. ඔයාලට පේන ඇති පහළට යනකොට ඊයේ දවසේ app එක launch කළාට සෑහෙන දෙනෙක් app එක දැනට මේ වෙනකොටත් භාවිතා කරනවා. ඔයාලට පේනවා ඇති යාළුවනේ. හරි යාළුවනේ. ඔයාලා හැමෝම දැන් බලන් ඉන්න ඇති trades එක කොහොමද post එකක් දාගන්නේ කියලා. හරි. අපි බලමු මෙන්න මේ ඔයාලට පේනවා ඇති මැදට වගේ වෙන්න තියෙනවා icon එක right icon එක. මම මේක මේ විදිහට touch කරගන්නවා. හරි යාළුවනේ. මෙන්න මේ විදිහට අපිට type කරන්න ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය නම් ෆොටෝ එකක් වුණත් ඇටච් කරගන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා මේකෙන්. මම මෙතන මෙහෙම ටයිප් කරනවා good morning all friends කියලා. මේ විදිහට ටයිප් කළා මම ඔයාලට ට්වීට් එකක් දාලා පෙන්නන්නම්. කොහොමද බලමු අපි ඒක වැටෙන්නේ. ඊට පස්සේ මෙතන පහළ තියෙන post කියලා මේ post කියන එක ලබා දෙනවා. ඔයාලට පේන ඇති post in කියලා create වෙනවා. මම post එක view කරලා ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට.
මේ තියෙන යාළුවනේ මගේ දාපු පළවෙනි පෝස්ට් එක ට්‍රේඩ් account එකේ ඔයාලට පේන ඇති මගේ යූසර් නේම් එක තියෙන SL Venuxbro කියලා මේන් නේම් එක. ඊට යටින් තියෙනවා trades net කියලා SL Venuxbro trade net කියලා බලන්න පුළුවන්. සර්ච් කරලා මගේ account එකත් මාව ෆලෝ කරන්නත් හැකියාව තියෙනවා. මැසේජ් කරන්න ඒ වගේ දේවල් කරන්න හැකියාව තියෙනවා යාළුවනේ. හරි යාළුවනේ. ඔයාලට මොකද හිතෙන්නේ අද ගෙනාපු වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න මම ඔයාලට රිප්ලයි කරනවා. ඊට අමතරව යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් ගිහින් එන්නම් ආයෙත් හොඳ වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.